කසින්දු අරන් දුන්න තනියම කනවා. කොහෙන්ද මේක ගත්තේ? පාරේ තියෙන කඩේකින් ගත්තේ. මොකද්ද මේක මේ? මෙහෙම කොලේකුත් තියෙනවා. පාන් එක, බන් එකක්, පාන් එකක් නේ. පාව. ඒක ඇතුලේ තියෙනවා මොකක් හරි මේ මොනවාද අර සීනි සම්පල් වගේ එකක්. ලූණු එහෙම දාලා නිකන් එහෙම හදපු. ඒකේ මොන හරි සැමන්ද මන්ද දාලා තියෙන්නේ මාළු. නෝසුක් කෙනෙකු නාව නේද? හ්ම්? නෝසුක් කෙනෙකු මොන? චිකන් පවුඩර්, නෝ චිකන් පවුඩර් නාව. චිකන් පවුඩර් නම් දාලා තියෙන තමයි. මෙන්න මේ වගේ ලස්සනට තියෙන මේ කීයද? 200යි වෙන්නේ. අවුලක් නෑ ඒක රහයි හැබැයි. හොඳ ප්ලේන් ටිකක් තිබ්බනම් මරු මේ වෙලාවට. එහෙනම් ගිහින් එන්න. නෑ තනියම කන්න.